නමෝ බුද්ධාය තෙරුවන් සරණයි පුංචි යාළුවාට. නමෝ බුද්ධාය තෙරුවන් සරණයි අක්කේ. හා පුංචි යාළුවාගේ නම මොකද්ද? තක්ෂිලා. මොකද්ද? තක්ෂිලා. හා තක්ෂිලාගේ පාසල මොකද්ද? ධම්මාලෝක විද්‍යාලය. තක්ෂිලා අද ඉදිරිපත් කරන්න බලාගෙන ආවේ මොකද්ද? මම හදපු අම්මා ගැන ගීතයක්. හා එහෙනම් ඉදිරිපත් කරන්න බලන්න ලස්සනට. අම්මේ ඔබ මා ලබන්න පින් කරන්න ඇති, නැති බැරි කම් තිබුණත්.